Audio Jungle. අයිබෝන් කියලා පිළිගන්නවා ඉස්සෙල් ගැජට් YouTube channel එක බලන ඔයගොල්ලෝ හැමෝටම ඔයාලා දකින්න ඇති මම මගේ channel එකේ මම දාලා තිබ්බ community post එක මම ඔයගොල්ලන්ට ආයෙත් අර ඉස්සෙල්ලා වගේ courses ගැන videos ටිකක් ගෙනවා කියලා. මොකද මම එක දිගටම ඔයාලත් කතා කරා business ideas සම්බන්ධ videos ගැන. මම අද ඉඳන් ඔයගොල්ලන්ට දවසක් අර දවසක් වගේ අර business ideas videos වලට අමතරව ඔයාලට courses ගැනත් videos ගෙනවා. මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ලෝය කෙනෙක් වෙන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට ලෝ කොලෙජ් එකට යන්න තියෙන ලේසිම ක්‍රමය. ඒ කියන්නේ ඔයගොල්ලන්ට සරලම කිව්වොත් ඔයගොල්ලන්ට කෙටිම කාලයකින් ලෝය කෙනෙක් වෙන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි ඔයගොල්ලන්ට කතා කරන්නේ. මම මෙතන වීඩියෝ එක යන්න ඉස්සෙල්ලා මම පොඩ්ඩක් ඔයාලට මම හැඳින්වන්නම්. ඒ කියන්නේ ඔයාලට ලෝය කෙනෙක් වෙන්න. ඒ කියන්නේ ලෝ කොලෙජ් එකට යන්න ක්‍රම කිහිපයක් තියෙනවා. මම මෙතන කිව්වොත් එහෙනම් පළවෙනි ක්‍රමය තමයි ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ට ආර්ට් වගේ සබ්ජෙක්ට් එකකින් ඒ කියන්නේ ඒ වගේ ස්ට්‍රීම් එකකින් ඔයාලට පුළුවන් කරලා ඒකෙන් කැම්පස් එක ඩිග්‍රියක් කරලා ඒ ඩිග්‍රිය හරහා ඔයගොල්ලන්ට ලෝ කොලෙජ් එකට යන්න පුළුවන්. ඒක තමයි පළවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමය තමයි ඔයාලට පුළුවන් ඕපන් යුනිවර්සිටි කියන්නේ විවෘත විශ්වවිද්‍යාලයේ තියෙන ලෝ එන්ට්‍රන්ස් එක්සෑම් එක ලියලා ඒක ඉගෙනගෙන ඊට පස්සේ ඔයාලට ලෝ කොලෙජ් එකට යන්න පුළුවන්. තුන්වෙනි ක්‍රමය තමයි ඔයාලට පුළුවන් ලෝ කොලෙජ් එකේ තියෙන එන්ට්‍රන්ස් එක්සෑම් එක ලියලා ඊට පස්සේ ලෝ කොලෙජ් එකෙන් ඔයගොල්ලන්ට ගෙලින්ම ලෝය කෙනෙක් වෙන්න පුළුවන්. මේ ක්‍රම තුන තමයි ප්‍රධාන වශයෙන් තියෙන්නේ. මීට අමතරව තව ක්‍රමයක් තියෙනවා. ඒ තමයි ඔයගොල්ලන්ට පුළුවන් වෙන යුනිවර්සිටි කියන්නේ ප්‍රයිවට් යුනිවර්සිටි එහෙම නැත්නම් කියනවා වෙන රටක විශ්වවිද්‍යාලයක ඔයගොල්ලන්ට අධ්‍යාපනය ලැබලා ලංකාවේ පිළිගන්න නීතිය ඒගොල්ලෝගේ අධ්‍යාපනය ලැබලා ඔයගොල්ලන්ට පුළුවන් ලංකාවේ ලෝ කොලෙජ් එකට ඇවිල්ලා එහෙම ලෝ කෙනෙක් වෙන්න පුළුවන්. හරි. අපි බලමු මේ හතරෙන් මොකද්ද ලේසිම ක්‍රමය? මේ හතරෙන් කොහොමද අපි හරියට ලෝ කෙනෙක් වෙන්නේ කියලා ස්ටෙප් බයි ස්ටෙප් බලමු. එහෙනම් අපි අද වීඩියෝ එකට කොහොමද කෙටිම කාලයකින් ඔයාලා ලෝ කෙනෙක් වෙන්නේ කියලා බලන්න. හරි. අපි යන් අද වීඩියෝ එකට. හරි. මම වීඩියෝ පටන් ගන්නකොට කිව්වා වගේ මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ කෙටිම කාලෙකින් ඔයාලට ලෝ කෙනෙක් වෙන්න පුළුවන් ක්‍රමවේදයක් ගැන තමයි අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ. අනිවාර්යෙන් මේ ක්‍රමවේදයට ඔයගොල්ලෝ ස්ටඩි කරලා එහෙම ලෝ කෙනෙක් වෙලා ඉන්න කට්ටියත් ඇති. අනිවාර්යෙන් එහෙම කට්ටිය ඉන්නවනම් ඔයගොල්ලොන්ට කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. මම මේ පාත් එක යටේ තමයි ස්ටඩි කරේ. මේකේ තියෙන ගැටලු මොනවද? මේකේ තියෙන වාසි මොනවද කියලා දුර ඔයගොල්ලෝ මට වඩා දන්නේ නැති ඒවා අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. මේකේ වැදගත් වෙන කරුණු කිහිපයක්ම තියෙනවා. ඒ වැදගත් වෙන ටික මගේ FB page එකේ PDF වලින් මම දාලා තියන්නම් post එක. ඊට අමතරව මගේ කමියුනිටි post එකේ කියන්නේ මගේ channel එකේ කමියුනිටි post එකේ මම මේකට අදාළව යන වැදගත් වෙන දේවල් ඔක්කොම ටික ඔයාලට දාලා තියන්නම්. හරි. වීඩියෝ එක පටන් ගන්නකොට කියන එකක් තමයි අනිවාර්යෙන් මේ වීඩියෝ ටික දික් වෙයි. මොකද මට මේකේ තියෙන ඔක්කොම දේවල් ටික ඔයාලට දෙන්න ඕනි. මොකද නැත්තම් වීඩියෝ විනාඩි 8කින් 5කින් වගේ ඉවර කරන්න අමාරු වෙයි. මේකේ තියෙනවා ගොඩක් කරුණු ටික ඒ ඔක්කොම ඔයාලට දෙන්න ඕනේ. හරි. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකේ මම කතා කරනවා කිව්වේ ඔයගොල්ලන්ට කෙටිම ක්‍රමයකින් ලෝ කෙනෙක් වෙන්න පුළුවන් ක්‍රමය. මම මේකෙදි පාත් 4ක් කතා කරා. කැම්පස් එකකට ගිහිල්ලා එහෙම ඩිග්‍රියක් අරගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් ඕපන් යුනිවර්සිටි හරහා යන්න පුළුවන්. එහෙම නැත්නම් ලෝ කොලෙජ් එකට ගිහිල්ලා එන්ට්‍රන්ස් එක්සෑම් එක ලියලා යන්න පුළුවන්. ඊට පස්සේ හතරවෙනි ක්‍රමය තමයි පිටරට වෙන විශ්වවිද්‍යාලයකට ගිහිල්ලා ඔයගොල්ලන්ට ලෝ කෙනෙක් වෙන්න පුළුවන්. මම මෙතන පළවෙනි ක්‍රම තුනම ඔයගොල්ලන්ට ලේසිම ක්‍රම කියලා කියන්නේ නැහැ. හැබැයි ඒ වෙනකොට පුළුවන්. මම මෙතන අද කතා කරන්න යන්නේ ලේසිම ක්‍රමය කියලා. අර අන්තිමට කතා කරු වෙන රටක විශ්වවිද්‍යාලයට ඔයගොල්ලන්ට ඇතුළත් වෙලා ඒක හරහා ඔයගොල්ලන්ට ලෝ කෙනෙක් වෙන්න පුළුවන් කියලා. හරි. ඔයගොල්ලන්ට මේක කිව්වම ඔයගොල්ලන්ට පොඩ්ඩක් අවුලක් ඇයි. මොකද මේ කොහොමද වෙන රටක තියෙන විශ්වවිද්‍යාලයට අපි ඇතුළත් වෙන්නේ? කොහොමද අපි වෙන රටක විශ්වවිද්‍යාලයට ගිහිල්ලා ඩිග්‍රියක් අරගෙන ඒක හරහා අපි කොහොමද ලෝ කොලෙජ් එකට ඇතුළත් වෙන්නේ කියන එක ගැන. හරි මම ඒක ගැන සම්පූර්ණයෙන්ම ඔයගොල්ලන්ට අද කතා කරනවා. මම අතන දැන් කොටස් තුනක් කතා කරන්නේ. ඒ දෙක ටිකක් අමාරුයි කියන්නේ. මම ඉස්සල්ලාම කතා කරන්නේ ඇයි ඒව අමාරුයි කියන්නේ කියලා. පළවෙනි එක තමයි ඩිග්‍රියක් තියෙන. කියන්නේ ඕගොල්ලෝ A level වලට ආර්ට් වගේ සබ්ජෙක්ට් එක පොලිටික් ලොජික් ඒ වගේ සබ්ජෙක්ට් එක කරලා ඔයාලා ඒක හොඳ ඩිස්ට්‍රික්ට් රෑන්ක් එකක් සහිත තමයි ඔයගොල්ලෝ කෙලින්ම නීති විද්‍යාව ඉගෙන ගන්න ඔයගොල්ලෝ කැම්පස් එකට ගිහලා ඒක හරහා තමයි ඔයගොල්ලෝ ලෝ කොලෙජ් එකට යන්නේ. ඒතකොට මේක අමාරුයි කියලා කියන්නේ අනිවාර්යයෙන්ම මෙතන ඔයගොල්ලෝ ගොඩාක් ලොකු ඩිස්ට්‍රික්ට් රෑන්ක් කියන්නේ අඩු ඩිස්ට්‍රික්ට් රෑන්ක් තියෙන කට්ටිය තමයි ගන්න. ඒ කියන්නේ ඩිස්ට්‍රික්ට් ඉන්න හොඳම කට්ටිය තමයි ගන්නෙ. ඒතකොට මේකට ලොකු තරංකාරීත්වයක් තියෙනවා. මම ඒකයි මේක අමාරුයි කියලා කියන්නේ. ඊට පස්සේ දෙවෙනි එක තමයි ඕපන් යුනිවර්සිටි එක හරහා යන එක. ඉතින් ඕපන් යුනිවර්සිටි එක හරහා හැම අවුරුද්දකට සැරයක්ම මේගොල්ලෝ පවත්වනවා ලෝ එන්ට්‍රන්ස් එක්සෑම් එකක්. මේ ඕපන් යුනිවර්සිටි ලෝ කොලෙජ් කියන දෙකම එකට අරන් කතා කරනවා. මේ දෙකම හැම අවුරුද්දකම පවත්වනවා ලෝ එන්ට්‍රන්ස් එක්සෑම් එකක්. මේකේ ඩීටේල්ස් මම දාන්න අනිවාර්යෙන් FB page එකේ. එතකොට මේ ලෝ එන්ට්‍රන්ස් එක්සෑම් එක පාස් වෙනවා කියන එක ගොඩක් ටිකක් අමාරු වැඩක්. ඒ කියන්නේ මේක ගන්නේ ලංකාවෙන්
විශාල පිරිසක් ලියලා මේ පිරිසෙන් ගොඩක්ම පොඩි පිරිසක් තමයි මේගොල්ලෝ තෝරාපත් කරගන්නේ. එතකොට මේකටත් ඕගොල්ලෝ ලොකු කාලයක් යනවා. සමහරකට මේ එක්සෑම් එක අපේ ලියපු කට්ටිය ඉන්න එක්සෑම් එක අවුරුදු 3ක් 4ක් ලියපු කට්ටිය ඉන්නවා. එතකොට එක දිගට. එතකොට ඔයාලට එතන යන කාලයත් එක්ක බලනකොට ඔයාලට මේ තුනටම වඩා ලේසිම ක්‍රමය තමයි අර හතරවෙනි ක්‍රමය. ඒ කියන්නේ ඕගොල්ලන්ට වෙනත් රටක විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙලා ඕගොල්ලන්ට නීතිය සම්බන්ධ මේ උපාධියක් සහිතව ලෝ කොලෙජ් එකට ඔයාලට යන්නේ. හරි. මම අද කතා කරන්නම් කොහොමද එහෙම ඔයගොල්ලෝ ඩිග්‍රියක් අරගෙන ලෝ කොලෙජ් එකට යන්නේ කියලා. හරි. මෙතන ඉස්සෙල්ලා ඔයගොල්ලෝ කතා කරනකොට ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ඔයගොල්ලෝ ලෝ කොලෙජ් එකට ඇතුළත් වෙන්න බෑ. එතකොට මෙතන ලෝ කොලෙජ් එකට ඇතුළත් වෙනකොට ඔයගොල්ලන්ට ඒකට ඉල්ලන පොඩි ඩොකියුමන්ට්ස් ටිකක් තියෙනවා. ඔයාලේ ඩොකියුමන්ට්ස් ටික හදාගන්න ඕනේ. මම මෙතන මේ PDF එකකින් මම ඒ ටික දාලා තියෙන ඔක්කොම ටික. ඔයාලට මම මේ PDF එක දාලා තියන්නම් FB page එකේ දාලා තියන්න. එතකොට ඔයාලට ඒකට ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරගෙන හරියට බලා ගන්න පුළුවන්. නැත්තම් ඔයගොල්ලන්ට මම කමෙන්ට් පෝස්ට් එකක් දාලා තියන්න. මේක ඔක්කොම දාන්න පුළුවන් වුණා. හරි. මෙතන මේගොල්ලෝ ඒ කියන්නේ අපි ලෝ කොලෙජ් එකට ඇතුළත් වෙනකොට මේගොල්ලෝ ඉල්ලන රික්වයර්මන්ට්ස් ටිකක් තියෙනවා. right. මෙතන තියෙන්නේ මේගොල්ලෝ ඉල්ලන ඩොකියුමන්ට්ස් ටික. මෙතන මම ඩොකියුමන්ට්ස් ටික එකින් එකට ඔක්කොම කතා කරන්නේ නැහැ. ඔයගොල්ලෝ ඩොකියුමන්ට්ස් ටිකට ඕනි වෙන්නේ ඔයගොල්ලෝ දැන් ඩිග්‍රියක් කම්ප්ලීට් කරනවානේ. අන්නේ ඩිග්‍රිය කම්ප්ලීට් කරලා ඩිග්‍රියේ රිසර්ච් සීට් එක ඕනි වෙනවා. ඊට අමතරව O level සර්ටිෆිකේට් එක ඕනි වෙනවා. ඔයගොල්ලෝගේ බර්ත් සර්ටිෆිකේට් එකේ ෆොටෝකෝපියක් ඕනි වෙනවා. ෆොටෝස් ඕනි වෙනවා. මේ වගේ දේවල් තමයි ඕනේ. තව ඩෙන්ටිටි කාඩ් එකේ ෆොටෝකෝපියක් ඕනි වෙනවා. මම මේක ගැන වැඩි අවධානයක් යොමු කරන්නේ නැහැ. මම මෙතන මේ වීඩියෝයේ මේක ගැන නෙමෙයි කතා කරන්නේ. අර අතන කොහොමද ඔයගොල්ලෝ හරියට ඩිග්‍රිය කම්ප්ලීට් කරගන්න කියන ඒ පාත් එක ගැන කතා කරන්නේ. මම තාම ඒකට ගියේ නැහැ. තාම මෙතන තමයි කතා කරන්නේ. මෙතන එතකොට ඔයාලට ඒ ටික ඕන වෙනවා ලෝ කොලෙජ් එකට. මේ කියන්නේ ලෝ කොලෙජ් එකට ඇතුළත් වෙනකොට ඕන වෙන ටික මේ ටික අවශ්‍ය වෙනවා. ඊට අමතරව අපිට ලෝ කොලෙජ් එකට ඇතුළත් වෙනකොට පොඩි ගෙවීම් ටිකක් කරන්නවා. මේ ගෙවීම් ගැන කියනකොට අනිවාර්යෙන් කියන්න ඕනේ මේ ගෙවීම් දැන් වෙනස් වෙලා තියෙන ඉඩකඩ තියෙනවා. මොකද මම මේ ඔක්කොම ඩීටේල්ස් ගත්තේ පොඩ්ඩක් පරණ ඩීටේල්ස් අවුරුද්දක් දැන් පරණ ඩීටේල්ස් තමයි තියෙන්නේ. ඒතකොට මේවයි ගෙවීම් නම් පොඩ්ඩක් වෙනස් වෙනවා. කියන්නේ ඇඩ්මිෂන් fee එකක් එල්ලන 1500ක ඊට පස්සේ ලෙක්චර්ස් fee මේ දෙන ෆස්ට් ඉයර්ස් ඊට පස්සේ 3900ක් එහෙම මේ කිහිපයක් තියෙන ලයිබ්‍රරි මෙම්බර්ෂිප් එහෙම ඔක්කොම ඔයගොල්ලන්ට ෆීස් එක මේ ලෝ කොලෙජ් එකට ගෙවන්නවා 16500ක්. මෙතන මම 16500 කියන එක සමහරකට වෙනස් වෙලා තියෙන්න පුළුවන්. හරි. මම මේක තමයි වීඩියෝ එකේ ඉන්ට්‍රස් එකට ගන්නේ. ඔයගොල්ලන්ට ලෝ කොලෙජ් එක ගැන පොඩි හැඳින්වීමක් දාලා. ඒතකොට ඔයාලා දැන් ඔයාලට තේරෙන්නේ මොකද්ද මේ ලෝ කොලෙජ් එකේ ඒකට කොහොමද යන්නේ? ඒකට අවශ්‍ය කරන ඩොකියුමන්ට්ස්, ඒකට අවශ්‍ය කරන ගෙවීම් ටික ඔයගොල්ලොන්ට දැන් දන්නවා ඇති. හරි. මම ඊළඟට යනවා. දැන් මම කතා කරන්නේ ඔයගොල්ලොත් එක්ක ඔයගොල්ලන්ට හතරවෙනි ක්‍රමයට කියන්නේ වෙනත් රටක විශ්වවිද්‍යාලයක අධ්‍යාපනය ලැබලා ඒකේ ඩිග්‍රියක් කරහා ඔයාලට ලෝ කෙනෙක් වෙන්න පුළුවන් ලෝ කොලෙජ් එකට ඇතුළත් වෙලා. ඔයා ඒ විදිහට ඇතුළත් වුණත් ඔයාලට අනිවාර්යෙන් අර ඩොකියුමන්ට්ස් ටික අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඒ ටික අනිවාර්යෙන්ම ඔයාලට අවශ්‍ය වෙනවා. හරි. ඊළඟට ඔයාලා බලන්න ඇති කොහොමද අපි වෙනත් රටක විශ්වවිද්‍යාලයට යන්නේ. හරිද? ඕගොල්ලන්ට මේකට තමයි අර ඒ දෙක කියන්නේ වෙන ඒ රටවල් වල විශ්වවිද්‍යාල සහ අපිව සම්බන්ධ කරන මැදිහත් කරුවෙක්. ඒක තර්ඩ් පාටියක් වශයෙන් ලංකාවේ තියෙන ගොඩක් ඉන්ස්ටිටියුට්. ඔයාලට පුළුවන් මේ ඉන්ස්ටිටියුට් එකක් සම්බන්ධ කරගෙන ඔයාලට ඕගොල්ලෝගේ අධ්‍යාපන කටයුතු ටික කරගෙන යන්න. හරි. මම මෙතන ඒක තමයි වැඩිපුරම අවධානයක් යොමු කරලා තියෙන්නේ අද එන්නේ ඉන්ස්ටිටියුට් මොනවද කියලා ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නේ නැහැ. ඒවට යන ගෙවීම් පැහැදිලි කරන්නේ නැහැ. ඒවල මට මේ ඉන්ස්ටිටියුට් වලින් කිසිම ගෙවීමක්වත් ඒගොල්ලෝගෙන් කිසිම ස්පොන්සර්ෂිප් එකක්වත් හම්බෙලා නැහැ. මම ගන්නට ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන ඉඳන් මම මේ ඉන්ස්ටිටියුට් ගොඩක් ඩිරෙක්ට්ම හයිලයිට් කරලා ඕගොල්ලන්ට මම මෙතන පෙන්නුම් කරනවා. හරි. මෙතන ඉන්ස්ටිටියුට් ගොඩක් තියෙනවා ලංකාවේ. ප්‍රධාන ඉන්ස්ටිටියුට් එකක් වශයෙන් ගත්තොත් මේ ඇපිට් කියන ඉන්ස්ටිටියුට් එක මේගොල්ලොත් කරනවා මේ ඇපිට් කියන ඉන්ස්ටිටියුට් එකත් මේගොල්ලෝගේ අර ලෝ කොලෙජ් එක කරන ඊට පස්සේ රොයල් ඉන්ස්ටිටියුට් ඊට පස්සේ CFPS කියන ඉන්ස්ටිටියුට් එක ඊට පස්සේ හොරයිසන් කැම්පස් එක මෙන්න මේ ඉන්ස්ටිටියුට් හරහා අපිට පුළුවන් මේගොල්ලොත් එක්ක සම්බන්ධ වෙලා අර ඩිග්‍රිය කම්ප්ලීට් කරගන්න පුළුවන් වෙනවා. එතකොට මේ කැම්පස් ඒ කියන්නේ හොරයිසන් කැම්පස්, රොයල් ඉන්ස්ටිටියුට් ඊට පස්සේ ඇපිට්ස් වගේ කැම්පස් මේ ඉන්ස්ටිටියුට් ගත්තාම මේගොල්ලෝ සම්බන්ධ වෙලා ඉන්න එක යුනිවර්සිටි වෙනස්. මේ ඔක්කොම කතා කරන්න ඉස්සෙල්ලා කියන්න ඕනේ අපේ ලංකාවේ නීතිය කියන්නේ ලංකාවේ ලෝ කොලෙජ් එකට පිළිගන්නේ ඔයාලා ඕස්ට්‍රේලියාව UK ඒ වගේම තමයි කැනඩා මෙන්න මේ රටවල් තුනේ යුනිවර්සිටි එකේ ඩිග්‍රියක් විතරයි පිළිගන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ වෙන රටවක ඩිග්‍රියක් අරගෙන ලෝ කොලෙජ් එකට ඇතුළත් වෙන්න බෑ. ඒක ඉස්සෙල්ලාම කියන්න ඕනේ UK ඕස්ට්‍රේලියා කැනඩා කියන අන්නේ රටවල් තුනේ අදාළව යුනිවර්සිටි එකක ඔයගොල්ලෝ ඩිග්‍රියක් තියෙන්න ඕනේ. එතකොට තමයි ඔයාලට ලෝ කොලෙජ් එකට ඇතුළත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඉන්ස්ටිටියුට් වල මීට අමතරව තව ඉන්ස්ටිටියුට් තියෙනවා. නවලෝක ඉන්ස්ටිටියුට් ඒ වගේ ගොඩක් ඉන්ස්ටිටියුට් තියෙනවා. ඔක්කොම ගැන කතා කරන්නේ නැහැ.
ඒතකොට මේ ඉන්ස්ටිටියුට් හරහා ඔයගොල්ලන්ට ඒ වගේ කැම්පස් එක තමයි ඔයගොල්ලන්ට ඒ වගේ යුනිවර්සිටි එක තමයි අධ්‍යාපනය ලබා ගන්න පුළුවන්. හරි මම මෙතන ඔක්කොම ඉන්ස්ටිටියුට් ගැන කතා කරන්න යන්නේ නැහැ. මම අද ඔයගොල්ලොත් එක ඉන්ස්ටිටියුට් එකක් ගැන විතරක් කතා කරන්නම්. මෙතන ඇපිට්ස් කියන ඉන්ස්ටිටියුට් එක ගැන. මේගොල්ලොන්ගේ යන්නේ අවුරුදු 3ක ඩිග්‍රී පාඨමාලාවක් තමයි යන්නේ. මම සම්පූර්ණයෙන් ඔයගොල්ලොත් එක්ක අද කතා කරන්නම් කොහොමද මේ ඩිග්‍රී එක යන්නේ. ඒ වගේම තමයි මේකට අපිට අවශ්‍ය වෙන ක්වොලිෆිකේෂන් මොනවද කියන එක ගැන. ඉස්සෙල්ලාම ගත්තොත් මේගොල්ලොන්ගේ ඩිග්‍රී එක LLB හොනස් කියන ඩිග්‍රී එකක් තමයි අපිට හම්බෙන්නේ. එතකොට මේගොල්ලෝ සම්බන්ධලා ඉන්න යුනිවර්සිටි එක මම මෙතන යුනිවර්සිටි ගැන කතා කරොත් එහෙම ඔයගොල්ලන්ට මෙතන මේගොල්ලොන්ගේ සම්බන්ධලා තියෙන යුනිවර්සිටි එක තමයි ස්ටැපෙට් සයිට් කියන යුනිවර්සිටි එක. යුනිවර්සිටි එකත් එක්ක තමයි සම්බන්ධලා තියෙන්නේ. ඊළඟට මෙතන මේ රොයල් ඉන්ස්ටිටියුට් එක කියන කට්ටිය සම්බන්ධලා ඉන්නේ ලන්ඩන් යුනිවර්සිටි කියන යුනිවර්සිටි එකත් එක්ක. CFPS කියන එකත් එහෙමයි. මේගොල්ලෝ සම්බන්ධලා ඉන්න යුනිවර්සිටි තියෙනවා. මෙතන කතා කරන්නේ ඇපිට් එක. එතකොට ඇපිට් එක සම්බන්ධලා ඉන්නේ මෙතන මේ ස්ටැපෙට් සයිට් කියන යුනිවර්සිටි එකත් එක්ක. එතකොට මේගොල්ලෝන්ගේ කිව්වොත් මේ යුනිවර්සිටි එක පැත්තෙන් ගත්තොත් එහෙම මේ යුනිවර්සිටි එකෙන් හම්බෙන්නේ LLB හොනස්ට් කියන ඩිග්‍රී එකක් තමයි අපිට හම්බෙන්නේ. ඊළඟට ඕගොල්ලන්ට පුළුවන් මේක මේ ඩිග්‍රී එක සම්පූර්ණ කරන්න පුළුවන් part time වගේම තමයි full time පුළුවන්. ඕගොල්ලන්ට full time සම්පූර්ණ එක week days වල ඕගොල්ලෝ මේකේ අධ්‍යාපන ස්ටඩි කරනවා නම් අවුරුදු 3කින් වලට ඩිග්‍රී ඉවර ගන්න පුළුවන්. දැන් මම අතන කතා කරන්නේ ඕපන් යුනිවර්සිටි කරා ඔයගොල්ලන්ට අවුරුදු 3ක් කරලා යන්න පුළුවන් ගන්නේ. හැබැයි ලංකාවේ ඕපන් යුනිවර්සිටි කරා ඔයගොල්ලෝ ස්ටඩි කරනවා නම් ගොඩක් මේ අවුරුදු 3 කියන එක අවුරුදු 3ක් වෙන්නේ නැහැ. ඒක ඊට වඩා ඇදෙනවා ඕපන් යුනිවර්සිටි එක කරනවා. දැන් මේ COVID-19 කේස් තියෙනවා. ඒවත් එක්ක බලනකොට අවුරුදු 5ක් විතර වෙනවා. හැබැයි මේගොල්ලෝ අනිවාර්යෙන් අවුරුදු 3න් ඉවර කරන්න ඒගොල්ලෝ බැඳලා ඉන්නවා. ඒකට ඔයගොල්ලන්ට අනිවාර්යෙන් අවුරුදු 3 ඉවර වෙනකොට මේ වැඩේ ඉවර කරගන්න පුළුවන්. ඒක තමයි මේකේ තියෙන ප්‍රධානතම වැදගත්කම. හරි අවුරුදු 3කින් ඉවර කරන්න පුළුවන් ෆුල් ටයිම් කරනවා නම්. හැබැයි ඔයගොල්ලෝ වෙන ජොබ් එකක් හරි තව මොකක් හරි ඩිග්‍රී එකක් හරි මොකක් හරි කරනවා නම් ඔයාලට මේ part time ක්‍රමය යොදා ගන්න පුළුවන්. part time ක්‍රමය ඇතුළේ ඔයගොල්ලන්ට අවුරුදු 4ක course period එකක් තමයි තියෙන්නේ. ඒතකොට ඔයගොල්ලන්ට අවුරුදු 4කින් ඉවර කරන්න පුළුවන්. හරි අපි බලමු කොහොමද මේකේ මේ අවුරුදු 3 යන්නේ කියලා. මෙතන right මේ තියෙන මේගොල්ලෝගේ අවුරුදු 3 යන හැටි full time 3 years යන්නේ. ඒතකොට 3 years යනවා levels 3කට යනවා. මේ levels 4 levels 5 levels 6 කියලා තමයි යන්නේ. මේගොල්ලෝගේ එක අවුරුද්දකට සාමාන්‍ය අපේ කැම්පස් එක වගේ තමයි එක අවුරුද්දකට semester දෙකක් තියෙනවා. මේ semester දෙකකට සම්බන්ධලා තියෙන credit 30 ගානේ credit 90ක් තමයි ඔයගොල්ලෝ complete කරන්න ඕනේ. ඒතකොට credit 90ක් තියෙනවා. ඒතකොට පළවෙනි ඊයේකදී කතා කරන මේගොල්ලෝගේ English legal system and legal skill කියලා. කියන්නේ ඒවට තියෙන subject මම subject ගැන නම් දන්නේ නැහැ වැඩි මේව සම්බන්ධ. ඔයගොල්ලන්ට මේගොල්ලෝගේ තියෙන site එකට ගිහලා වැඩිදුර විස්තර හොයාගන්න පුළුවන්. ඒ වගේ තමයි මම මේගොල්ලන්ට අදාළ numbers වගේ දේවල් ඔයගොල්ලන්ට මගේ description එකේ පල්ලෙහා මම අනිවාර්යයෙන්ම දාලා තියන්නම්. හරි. ඒතකොට මේ level 4 කතා කරන්නේ ඒකයි semester දෙකක් තියෙනවා. ඊට පස්සේ levels 5. එතන බලමු. right. මෙතන levels 5 එක කතානේ criminal law. ඒකෙත් credit 30ක් තියෙනවා. ඒකෙත් semester දෙකකට තමයි යන්නේ. කොහොම කතා කරනවා. ඊළඟ මෙතන levels 6 තියෙන ඔයගොල්ලන්ට ඔයාලට මේකේ තියෙනවා මේකෙදි තෝරගන්න පුළුවන් subject ටිකක් තියෙනවා. මෙතන human rights ඊට පස්සේ work experience එහෙම කියලා ඔයගොල්ලන්ට තෝරගන්න පුළුවන් subject තියෙන මේ subject තෝරගෙන ඔයාලට මේ level 6 ඉඳන් ඔයගොල්ලන්ට අධ්‍යාපනය ලබන්න පුළුවන්. මේක තමයි මෙතන තියෙන වැදගත්කම. ඒතකොට 6 වෙනි එකේදී ඔයාලට කැමති field එකක් තෝරගන්න පුළුවන්. මේ field එක තෝරගෙන ඔයාලට ඉදිරියට කටයුතු කරගන්න පුළුවන්. මෙහෙම තමයි මේගොල්ලෝගේ full time period එක යන්නේ. ඊළඟ තව එකක් තියෙනවා part time. part time මේගොල්ලෝගේ යනවා කෙලින්ම අවුරුදු 4ක්. මේ තියෙන්නේ මේගොල්ලෝගේ අවුරුදු 4 යන්නේ මේ විදිහට. ඔයගොල්ලන්ට වෙනවා මෙතන වීඩියෝ එක ස්ක්‍රෝල් කරන්න. මෙතන මේ විදිහට තමයි මේගොල්ලෝ අවුරුදු 4 යන්නේ. හරිද? right. එතකොට ඔයාලට මේ වගේ අවුරුදු 4කින් ඔයාලට part time කරනවා නම් අවුරුදු 4කින් ඔයාලට degree ඉවර කරගන්න පුළුවන්. ඊළඟට දැන් ඔයගොල්ලන්ට තියෙන වැදගත්ම දේ තමයි ඔයගොල්ලන්ට බලන්න මේක කරන්න අපේ ඇපිට් එකේ අපි ඩිග්‍රී කම්ප්ලීට් කරන්න ඩිග්‍රී එකට ඉදිරිපත් වෙන්න අපිට තියෙන ක්වොලිෆිකේෂන් මොනවද කියලා. මේගොල්ලෝ අපෙන් ඉල්ලන එකම ක්වොලිෆිකේෂන් තමයි A level ඕනිම විෂය ධාරාවකින් A level සමත්ලා දෙන. කියන්නේ අවම S3ක් තියෙන එක තමයි මේගොල්ලෝගේ ඒක S3ක් තියෙනවා නම් ඔයාලට මේ ඇපිට් එකේ ඩිග්‍රියට සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට ඒක සම්බන්ධ වෙලා ඔයගොල්ලන්ට ඉදිරි කටයුතු ටික කරගෙන යන්න පුළුවන්. හරිද? ඒතකොට මේක තමයි මේක දෙන්නේ අනිත් වැදගත් එක. A level කියන එක මේගොල්ලෝ ගොඩක් ලොකුවට බලන්නේ නැහැ. එතකොට ඔයාලට ඒකට පොඩි රිසර්ච් එකක් තිබුණාද ඔයගොල්ලන්ට මේකට සම්බන්ධ වෙන්න පුළුවන් ඇපිට් එකට. ඊළඟට ඔයගොල්ලන්ට තියෙන වැදගත්ම තමයි මේ ඇපිට් එකේ කොහොමද ගෙවීම් කරන්න කියලා. මම මෙතන
ඇපිට් එකේ ගෙවීම් කරන්න කොහොමද කියන්නේ සාමාන්‍යයෙන් මේක අපි කරපු කෙනෙක් වෙයි ඇපිට් එකේ ගෙවීම් කියන්නේ මේගොල්ලෝගේ ගෙවීම් කරන්න තියෙන්නේ පවුම් වලින් කියන්නේ අපි යුනිවර්සිටි එකත් එක්ක සම්බන්ධ වෙනවනේ යුනිවර්සිටි එකත් එක්ක සම්බන්ධ වෙනවා යුනිවර්සිටි සම්පූර්ණයෙන් ගෙවීම් කරන්නනේ පවුම් වලින්. එතකොට මේක අවුරුද්දක් ගානේ වෙනස් වෙනවා. දැන් පවුම් එක වෙනස් වෙනවා කියන්නේ ඕගොල්ලන්ට කරන්න තියෙන ගෙවීමත් වෙනස් වෙනවා. එතකොට මේකට සාමාන්‍ය ලක්ෂ 25ක් 30ක් විතර මුදලක් ඕගොල්ලන්ට සාමාන්‍ය මුදල නම් වැඩි තමයි. ඒ වුණාට ඕගොල්ලන්ට මේකෙන් අන්තිමට එන ෆයිනල් ප්‍රොඩක්ට් එක කියන්නේ ඕගොල්ලෝ අන්තිම ලෝය කෙනෙක් වෙනනේ. ඉතින් ඒක ගැන හිතලා ඕගොල්ලන්ට මේ වගේ දෙයකට මේ වගේ මුදලක් යට කරාට පාඩුවක් වෙන්නේ නැහැ කියලා මම හිතනවා. හරි. මේ මෙතන මේගොල්ලෝ දාලා තියෙනවා මෙතන ක්වොලිෆිකේෂන් මේ දින GSC advanced level 3 passes 3 passes විතරයි තියෙන්න ඕනේ. ඒ වගේම තමයි ක්‍රෙඩිට් එකක් තියෙනවා ඉංග්‍රීසි වලට O level වල. ඒව තමයි මේගොල්ලෝ බලන්නේ. ඊට පස්සේ මේගොල්ලෝ ඊට බලන්නේ. එතකොට ගෙවීම් කරන්න පුළුවන් ඕගොල්ලන්ට මේගොල්ලොත් සම්බන්ධ වෙලා මේ ඔන්ලයින් පේමන්ට් සම්පූර්ණ මේගොල්ලෝ මේව කරලා තිනවා. එතකොට ලෙක්චර් යන්නේ ඔක්කොම මේගොල්ලෝගේ MS team හරහා. එතකොට ඔයාලට ඒකත් ඕනට ලොකු පහසුකමක්. ඉතින් ඔයාලට මේගොල්ලෝ ඉන්ස්ටිටියුට් එකට යන්න ඕනේ නැහැ. දැන් ඔක්කොම ඔන්ලයින් මේගොල්ලෝ සම්බන්ධ කරලා තිනවා. මේ වගේ තමයි අනිත් ඉන්ස්ටිටියුට් වල මේ වගේම ප්‍රොසෙස් එකක් තමයි යන්නේ මිල ගන්නොත් මේ වගේම තමයි යන්නේ පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන් ඉන්ස්ටිටියුට් එකත් එක්ක වෙනස් වෙනවා මම පොඩ්ඩක් ඔයාලට පෙන්නන්නම් මෙතන ලංකාවේ මෙතන තියෙන්නේ ලංකාවේ තහවුරු කරලා තියෙන මේ පිටරට ඉන්ස්ටිටියුට් ඒ කියන්නේ ලංකාවේ මේ තහවුරු කරන්නේ UK ඊට පස්සේ ඕස්ට්‍රේලියා කැනඩා කියන රටවල් ඉන්ස්ටිටියුට් විතරයි. ඉතින් මෙන්න මේ යුනිවර්සිටි මෙතන 73ක් තියෙනවා මේ යුනිවර්සිටි 73 මම ඩොකියුමන්ට් එකක් හදලා ඔයගොල්ලන්ට දාන්නම් FB page එකේ. ඒතකොට ඔයාලා ඒක බලා ගන්න පුළුවන්. එතකොට ඒ යුනිවර්සිටි 73ම සම්බන්ධ කරලා ලංකාවේ ඉන්ස්ටිටියුට් තියෙනවා. එතකොට ඒවට සම්බන්ධ වෙලා ඔයගොල්ලන්ට මේකේ වැඩිදුර අධ්‍යාපනය ලබා ගන්න පුළුවන්. මෙතන කතා කරේ ස්ටා වෙබ්සයිට් කියන්නේ අංක 54 තියෙන යුනිවර්සිටි. කියන්නේ 54 තියෙන විතර. මෙන්න මෙතන මේ යුනිවර්සිටි වගේ තමයි මේකේ ලන්ඩන් යුනිවර්සිටි තියෙනවා. ඒ කියන්නේ ගොඩක් වර හොරයිසන් කැම්පස් නෙමෙයි. හොරයිසන් කැම්පස් එක. ඒ වගේම තමයි යන්නේ මෙතන මේ ලන්ඩන් යුනිවර්සිටි. ඒ වගේ තමයි මම මේක දාලා තියෙන ඩොකියුමන්ට්ස් එක. ඒතර ඕගොල්ලන්ට ඒක ගොඩක් වැදගත් වෙයි. ඔයගොල්ලන්ට මේක හදාන්න අනිවාර්යෙන් මේක ගැන හොඳ රිසර්ච් එකක් කරලා ඔයගොල්ලෝ පටන් ගන්න. මොකද මැදින් නවත්තන්න වගේ පටන් ගන්න බෑ. ලොකු මුදලක් ඔයගොල්ලෝ යට කරන හින්දා. අනිත් එක තමයි ඔයගොල්ලන්ට කියන්න ඕන වැදගත්ම දේ තමයි මේකට ස්කෝලර්ෂිප් ගොඩක් තියෙනවා. ඒ වගේ අවෝඩ්ස් තියෙනවා. ඉතින් ඒ වගේ දෙයකට ඔයගොල්ලන්ට යන්න පුළුවන් වුණොත් ඔයගොල්ලන්ට ඔයාලට ලොකු අර සල්ලි පැත්තෙන් ලොකු මේ සහායක් වෙනවා. මොකද ස්කෝලර්ෂිප් වගේක් ඔයාලට ලබා ගන්න පුළුවන්. HNB කියන බැංකුවේ මම අහලා තිබ්බ තියෙනවා කියලා හරියටම දන්නේ නැහැ. හැබැයි ඔයගොල්ලෝ හරියටම අහලා ඒවා මේ කන්ෆර්ම් කරගන්න එහෙම තියෙනවාද කියලා ස්කෝලර්ෂිප් තියෙනකොට ඔයාලට ඒවත් ඉදිරිපත් වෙලා මේක යන ඩිස්කවුන්ට් වගේ දේවල් ලබා ගන්න පුළුවන්. සම්පූර්ණ මුදල ලක්ෂ 25ක් කියන්නේ ලොකු මුදලන්නේ. ඉතින් ඒ හින්දා ඔයගොල්ලෝ අනිවාර්යෙන් හොඳ රිසර්ච් එකක් කරලා මේ කෝස් එක කරන්න ගන්න. හරි. මේ ටික තමයි අද මගේ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට ගේන්න හැදුවේ. මේ වගේම මේ තව ඉන්ස්ටිටියුට් එක රොයල් ඉන්ස්ටිටියුට් එක CFPS ඊට හොරයිසන් කැම්පස් මේවත් යන ඉන්ස්ටිටියුට් මේවත් යන ඩියුරේෂන් එක වෙනස් වෙනවා. ඒ වගේ තමයි එක එක කැම්පස් වල එක මේ දේවල් වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් මුදල් වෙනස් වෙනවා. ඒ වගේම තමයි ඩියුරේෂන් එක වෙනස් වෙනවා. ඔයගොල්ලෝ මේ හැම ඉන්ස්ටිටියුට් එකකම කතා කරලා පෞද්ගලිකව කතා කරලා ඔයගොල්ලෝ වෙනම ඩීටේල්ස් ගන්න. මම මේකේ හැම ඉන්ස්ටිටියුට් ඔක්කොම ඉන්ස්ටිටියුට් ගැන හෙව්වේ නැහැ. මම මේ වෙන විස්තර ගැන මම FB page එකේ දාලා තියෙනවා. හරි. මේක තමයි මම අද ඔයාලත් එක්ක කතා කරපු වීඩියෝ එක. අනිවාර්යෙන් වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තව කෙනෙක්ට බලන්න වීඩියෝ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. SL Gadget YouTube channel එක subscribe කරලා තියාගන්න. අපි තවත් අලුත් වීඩියෝ හැම තව ඔයගොල්ලන්ට සුබ දවසක්.